මම හසිතබේ සූර්ය මම හිරුස්ටා තරඟාවලියට සහභාගී වෙන්නේ ඓතිහාසික මිහින්තලේ පුරවරේ ඉඳලා සිතිජය අතරේ ගංගරල පතරේ දස දිගතේ මගේ පවුලේ ඉන්නේ අම්මයි අප්පච්චි අයියයි ඉතින් ඒගොල්ලෝගේ ලොකු සහයෝගයක් තියෙනවා මේ මගේ මේ සංගීත ජීවිතේට ඉතින් ඒගොල්ලෝ ලොකු හයියක් එයාට පොඩි කාලේ ඉඳන් තිබ්බ සංගීත ගැන ලොකු වමනාවක් එයා ගෙදර ඉද්දිත් නිතරම සින්දු කියනවා යාළුවොත් එක්ක හම්බුණත් නිතරම සින්දුවෙන් තමයි ගිටාර එක ගහගත්ත ගමන් තමයි නිතරම ඉන්නේ ගෙදර ඇතුලේ ඉතින් ඒ ලෙවල් වලින් පසුව මම විශ්වවිද්‍යාලේ වරම් ලබා ගන්නවා රජරට විශ්වවිද්‍යාලේ. ඉතින් ඒක හොඳ තෝතැන්නක් වුණා මගේ සංගීත ජීවිතේට. ඈත පායා විසිරේ හිරුගේ ඡායා. අනාගතේ මියා හොඳ ගායකයෙක් වෙනවා දැකීම තමයි මගේ එකම බලාපොරොත්තුව තියෙන්නේ. මගේ පුතාට ඉදිරියටම යාමට හැකියාවයි මම හදවතින්ම සුබපතනවා. ඉතින් ගායකෙක් වෙන්න ලොකු හීනයක් තියෙනවා. ඉතින් ඒ හීනයට හොඳම තැන විදිහට මම තෝරගත්තේ හිරුස්ටා වේදිකාව. රෑනේ ඉගිලෙන්න ඕනේ. අද දවසේ ගායනය හිතට දැනෙනවා නම් මම මේ ගායනයට සාධාරණයක් කරා කියලා හිතෙනවා නම් ඕගොල්ලොන්ගේ ආදරණීය වෝට් එක බලාපොරොත්තු වෙනවා.